Shanethya TV වෙතින් ගෙන්න තවත් අලුත් වීඩියෝ එකකට ඔයාවි තම තාත්තරෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ ඔයා මෙච්චර කාලයකට දැකලා නැති කැලපැලලුන් 10 දිනක් ගැනයි. ඊට කලින් ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම පල්ලෙහ දින රතුපාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරන්න. එහෙම කරොත් ඔයාට පුළුවන් අපේ ඉදිරි videos එසැනින් ඔයාගේ ජංගම දුරකථනයට ගෙන්වා ගන්න. අංක 1 Clouded Leopard. දුඹුරු පැහැති සමේ කළු පැහැෙන් වලාකුළු හැඩයට ඇඳී ඇති වෛරම් නිසා මොහුව මේ නමින් හඳුන්වයි. මොවුන් දවසේ වැඩි කොටසක් ගත කරන්නේ ගහක අත්තක් මතය. රාත්‍රී කාලයේදී දඩේමේ යන මොවුන් වල්ලෝරන් කුඩා මුව පැටියන් සහ ලේනුන් ආහාරයට ගනී. අංක 2 Caracal. රන්වන් පැහැති සමගට හිමිකම් කියන මොවුන් අප්‍රිකානු සහ මධ්‍යම ආසියානු වනාන්තරවල සහ තෘණභූමිවල දැකගත හැකි වේ. ඔවුන්ගේ කන්වලට ඉහළින් නැති කළු පාට රොද ඔවුන්ව පහසෙන් හඳුනා ගැනීමට උපකාරී වේ. මොවුන්ට පැයට සැතපුම් 50ක පමණ වේගයක් තිබේ. අංක 3 Serval. බැලු බැල්මට ඔබට මොහොව චීතා කෙනෙකු ලෙස පෙනෙන්නට පුළුවන් වුණත් මොහු සැබවින්ම කැලෑ බලල් විශේෂයකි. අනෙක් බලල් විශේෂයන්ගේ දෙකකට නොහැකියන්ද මේ විශාල කන් සහ දිග පාද මොවුන්ට තිබේ. පැයට සැතපුම් 40ක පමණ උපරිම වේගයක් ලබා ගත හැකි අතර ගෙම්බන් මත්ස්‍යයින් සහ කුරුල්ලන් මොවුන්ගේ ප්‍රධාන ආහාර බවට පත්වේ. අංක 4 මාගේ. දකුණු ඇමරිකාවේ සදාහරිත වනාන්තරවල සහ වැසි වනාන්තරවල මොවුන් ජීවත් වේ. මොවුන් සාමාන්‍යයෙන් ජීවත් වන්නේ වනාන්තරයේ අභ්‍යන්තරයේ බැවින් මොවුන්ව දැක ගැනීම තරමක් අපහසු කාර්යයක්. මොවුන් සතු ඇති විශාල ඇස් රාත්‍රී කාලයේ දඩේමේ යන විට ඔවුන්ට හොඳ පෙනීමක් ලබා දීමට උපකාරී වේ. අංක 5 Lynx. කැනේඩියානු, යුරේෂියානු, අයිබීරියානු සහ බොබ්කැට් ලෙස මොවුන්ගේ වර්ග 4ක් දැකගත හැකි වේ. යුරෝපියානු, උතුරු ඇමරිකානු සහ ආසියානු උස් වනාන්තරවල මොවුන් සාමාන්‍යයෙන් ජීවත් වේ. එමෙන්ම ඍතුවලට ඔරොත්තු දෙන ලෙස ඔවුන්ගේ සමේ වර්ණය හැඩගැසෙයි. අංක 6 Ocelot. මොහුගේ සමේ වර්ණය සහ සමේ වූ රටාවන් බොහෝ දුරට දිවියකට සමාන වේ. දකුණු ඇමරිකානු නිවර්තන වනාන්තරවල ජීවත් වේ. රාත්‍රී කාලයේදී හොඳින් පෙනෙන ඇස් සහ ඉතාමත් සංවේදී නාසයක් මොවුන්ට තිබේ. කුරුල්ලන්, හාවන්, කකුළුවන් සහ මත්ස්‍යයන් මොවුන්ගේ ආහාර බවට පත්වේ. අංක 7 Jaguarundi. සාමාන්‍යයෙන් මොවුන් ඇමරිකානු වනාන්තරවල ජීවත් වේ. කිලෝ 5ත් 9ත් අතර බරකින් යුක්ත වේ. කුඩා උරගයින්, කුරුල්ලන් සහ මත්ස්‍යයන් මොවුන්ගේ ආහාර බවට පත්වේ. අංක 8 ෆිෂින් කැට්. සියලුම පූසන්ට මාළුන් නැල්ලීමට මෙන්ම පිහිනීමට හැකිවත් මොවුන් සතු සහජ පිහිනීමේ හැකියාව නිසාම මොවුන් ෆිෂින් කැට් යන නමින් හඳුන්වයි. එමෙන්ම ජලය තුල කිමිදෙමින්ද මසුන් නැල්ලීමට මොවුන්ට හැකියාව තිබේ. දකුණු ආසියාතික වගුරු බිම් සහ තෙත් බිම්වල මොවුන් සාමාන්‍යයෙන් වාසය කරයි. මත්ස්‍යයන් මොවුන්ගේ ප්‍රධාන ආහාරය වුවත් සර්පයින්, ගෙම්බන් සහ කකුළුවන්ද මොවුන් ආහාරයට ගනී. අංක 9 Pallas cat. මොවුන්ගේ ශරීරයේ සාමාන්‍ය පූසෙකුගේ තරම්ම වුවත් මොවුන්ගේ ශරීරයේ පුරාවට පිහිටා ඇති බූල් නිසා මොවුන් විශාල වීපෙනේ. මීයන්, හාපටවුන් සහ කුරුල්ලන් ආහාරයට ගනී. අංක 10 Leopard cat. බැලෝ බැල්මට දිවියක මෙන් පෙනෙන බැවින් මොවුන් Leopard cat යන නමින් හඳුන්වයි. එමෙන්ම නිවස ගති කරන සාමාන්‍ය පූසෙකු මෙන් පෙනෙනොත් මොහු සැබවින්ම කැලෑ බලල් විශේෂයකි. මොවුන්ද දහවල් කාලයේ පුරාවටම ගහක අත්තක් මත නිදා සිටින අතර රාත්‍රී කාලයේ දඩේමේ යයි. අපේ අලුත්ම අප්ඩේට්ස් දැනගන්න එවන් ලංකා ප්‍රොඩක්ෂන් Facebook fan page එකට ලයික් කරලා ෆලෝ කරන්න. ඒ වගේම Twitter, Instagram සහ Pinterest එවන් ලංකා ප්‍රොඩක්ෂන් fan pages ෆලෝ කරන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම අපේ ඉදිරි වීඩියෝස් උත් බලන්න කැමති නම් මතකතෝ පල්ලෙහා තියෙන රතුපාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරන්න. එහෙනම් හමුවමලුත් වීඩියෝ එකකින් ගිහින් එන්නම්. සුබ දවසක්.